සුබ දවසක් වේවා හැම දෙනෙක්ටම ගොඩාක් සාදරයෙන් පිළිගන්නවා නොදත්තතු අපේ YouTube නාලිකාවට. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ වීඩියෝ එඩිට් කරන ඔයාලට ටෙම්ප්ලේට් ගන්න පුළුවන් හොඳම වෙබ්සයිට් 5ක් ගැන. ඉතින් අපි දන්නවා වීඩියෝ එඩිට් කරන ඔයාලට මේ ටෙම්ප්ලේට් ගන්න පුළුවන් වුණා නම් මේ වීඩියෝස් වෙනම ඇඩ්වාන්ස් ලෙවල් එකකට අප් කරගන්න, ඒ වගේම හොඳ ප්‍රිවිව් එකක් ලබා ගන්න ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් අද අපි කතා කරමු වීඩියෝ ටෙම්ප්ලේට් ලබා ගන්න පුළුවන් හොඳම වෙබ්සයිට් 5ක් ගැන. එහෙමනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඒ වගේම ඔයාලා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝස් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලගේ තවත් යාළුවන්ට මේක බලන්න share කරන්න, comment කරන්න. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. හරි, ඔයාලගේ PC එකේ ඔයාලගේ lap එකේ ඔයාලා කැමති search engine එකක් use කරලා ඔයාලට පුළුවන් මෙන්න මේක search කරලා බලන්න. ඉතින් අපේ පළවෙනි website එක තමයි envato.com කියන website එක. මේ website එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ preview එකක් තමයි ඔයාලට දැක ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට මේකේ video template වගේම video stock video, ඒ වගේ music, sound effect, graphic template, ඒ වගේම graphic presentation template, photo, fonts වගේ මේ features ඔයාලගේ කැමති විදිහට ඔයාලට download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලගේ videos advanced level එකට up කරගන්න, හොඳ preview එකක් ගන්න ඔයාලට මේ video template උදව් වෙයි. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් මේ website එකට ඇවිත් ඔයාලට මේක experience කරලා ඔයාලගේ අදහස් අපිට comment කරන්න. ඉතින් මේ වගේ තවත් website තියෙනවා නම් ඒවත් තවත් දැනගන්න ඔයාලා comment section එකේ comment කරන්න. හරි, අපි දෙවෙනිට කතා කරන වෙබ්සයිට් එක තමයි NCFX කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක ඔයාලට Google එකේ search කරන්න පුළුවන්. එහෙම search කරාට පස්සේ මෙන්න මේ වගේ preview එකක් තමයි ඔයාලට ලැබෙන්නේ. අපි මේ පළවෙනියටම තියෙන වෙබ්සයිට් එක ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන එනවා. ඉතින් මෙතනදිත් ඔයාලට දැක ගන්න පුළුවන් අපි envato.com එකේ දැක්කා වගේම වීඩියෝ ටෙම්ප්ලේට් තියෙනවා, graphic template තියෙනවා, after effect template තියෙනවා. ඉතින් මේ වගේ features ගොඩාක් ඔයාලට මේ website එක තුලින් ඔයාලට use කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම YouTube subscribe button වගේ දේවල් මෙතනදී ඔයාලට download කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ website එකට YouTube කරන ඔයාලට, content කරන ඔයාලට, video editing කරන ඔයාලට මේ website එක ගොඩාක් උදව් වේවි. ඉතින් ඔයාලට template download කරගන්න, ඒ වගේම after effect template download කරගන්න මේ website එක හොඳම website එකක් වේවි. ඉතින් මෙතනදී අපිට පේනවා ලස්සන template ඔයාලට දකින්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ website එකේ තියෙන මේ template use කරලා ඔයාලගේ experience එක අපිටත් share කරන්න. හරි, ඔයාලට ගේන තුන්වෙනි website එක තමයි Motionary කියන website එක. ඉතින් ඔයාලා Google එකේ search කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට දකින්න හම්බ වෙන්නේ. ඉතින් මේ Motionary කියන වෙබ්සයිට් එක තුලදීත් අර envato එකේදී වගේම ඉතින් ගොඩාක් features අපිට දකින්න හම්බ වෙනවා. ඉතින් video template තියෙනවා, presence තියෙනවා, motion graphic තියෙනවා, footages තියෙනවා, music තියෙනවා, sound effect තියෙනවා, graphic තියෙනවා, photos තියෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් categories මේකේ තියෙනවා. ඉතින් ඔයාලට video template ගන්නවා වගේම ඔයාලගේ videos වලට අවශ්‍ය කරන footages පවා මෙතනදී download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම background music, ඒ වගේම video edit වලදී ඔයාලට අවශ්‍ය music මේ හැම දෙයක්ම මෙතනදී ඔයාලට download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලගේ video එක advanced level එකකට ගන්න, මේ video එක ලස්සන preview එකක් ගන්න ඔයාලට මේ website එක උදව් වේවි. හරි, අපි ඔයාලට ගේන හතරවෙනි වෙබ්සයිට් එක තමයි VFX download කියන වෙබ්සයිට් එක. ඉතින් මේක envato.com වගේම ගොඩාක් ප්‍රසිද්ධ, ඒ වගේම වීඩියෝ එඩිට් කරන කට්ටිය ගොඩාක් use කරන ප්‍රසිද්ධ වෙබ්සයිට් එකක් තමයි මේ VFX download කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකට අපි ආවට පස්සේ ඔයාලට දකින්න පුළුවන් after effect, premiere pro, sound effect මේ වගේ ගොඩාක් categories තියෙනවා. ඉතින් premiere pro වගේ advanced level video editing software එකක් use කරන ඕන කෙනෙක්ට මෙතනදී හොඳ template download කරලා ඔයාලගේ video එක advanced level එකකට edit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ website එකක ඔයාලා join වෙලා premiere pro වගේ advanced level software එකකින්
ඔයාලගේ වීඩියෝස් එඩිට් කරලා ඔයාලට ෆ්‍රීලාන්ස් වගේ වෙබ්සයිට් එක මේවා සෙල් කරලා ඔයාලට හොඳ ඉන්කම් එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලා මේ VFX download කියන වෙබ්සයිට් එක යූස් කරලා බලන්න. ඔයාලගේ එක්ස්පීරියන්ස් එක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. හරි, අපි ඊළඟට කතා කරන පස්වෙනි වෙබ්සයිට් එක තමයි Mixcake download කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකත් අපි මුලින් කතා කරපු වෙබ්සයිට් හතර වගේමයි. ඉතින් මෙතනදිත් අපිට දකින්න පුළුවන් ස්ටොක් මියුසික්, සවුන්ඩ්ස් ඉෆෙක්ට් වගේ දේවල් ගොඩාක් අපිට මේ වෙබ්සයිට් එක තුලදී දකින්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම අපි කතා කරන වීඩියෝ ටෙම්ප්ලේට් ගැන. ඉතින් මේ වෙබ්සයිට් එක තුලදී වීඩියෝ ටෙම්ප්ලේට් ඇති වෙනකන් ඔයාලට යූස් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි මුලින් කතා කරා වගේම වීඩියෝ එඩිටින් වලට ආස කරන, වීඩියෝ එඩිටින් වල ඔයාලා කාලය ගත කරන ඔයාලා හැම කෙනෙක්ටම ගොඩාක් ප්‍රයෝජනවත් වෙන වෙබ්සයිට් පහක් තමයි අද අපි ඔයාලත් එක්ක කතා කරේ. ඉතින් මේ වෙබ්සයිට් පහ වෙන වෙනම ඔයාලා සර්ච් කරලා ඔයාලා මේකේ එක්ස්පීරියන්ස් එක අරගෙන ඔයාලා තවත් අයට දැනගන්න මේක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට කියන්න අමතක වුණු ඔයාලගේ අත්දැකීම් අපිත් එක්ක ෂෙයා කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ඉදිරියේදීත් අපි ගේනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ගැන අපි වෙන වෙනම කතා කරනවා. වීඩියෝ එඩිට් කරන විදිය, ග්‍රැෆික් ඩිසයින් ගැන, ඒ වගේම Canva ගැන. ඉතින් මේ වගේ වීඩියෝ සීරීස් එකක් අපි ඉදිරියේදී කරනවා. ඉතින් ඒ නිසා ඔයාලට මේ වගේ වීඩියෝස් බලන්න, මේ වගේ වීඩියෝස් එකක් කරාට පස්සේ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඔය අපේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. එහෙමනම් හැමදෙනාටම සුබ දවසක් වේවා. මම දුෂාන් චතුරංග.